මහරගම නීලම් මහර පාරේ හේනගෙදර වත්ත ප්‍රදේශයේ පිහිටා තිබෙනවා. මෙය නිරවුල් සින්නක්කර ඔප්පු සහිත පර්චස් 10ක ඉඩමක්. පදිංචියට ඉතා සුදුසු සුන්දර වටපිටාවක් අපිට මේ ප්‍රදේශයේ දකින්න පුළුවන්. පර්චස් 10ක ඉඩම තුල සාලය, මුළුතැන් ගෙය, නිදන කාමර 4ක්, බාත්රූම් 3ක් සහිත වටිනා දෙමහල් නිවසක් ඉදිකර තිබෙනවා. මේ දෙමහල් නිවසේ බිම සම්පූර්ණයෙන්ම ටයිල් යොදා සකස් කර තිබෙන අතර ඉහළ මහලේ වහල සම්පූර්ණයෙන්ම ෆිනිසිං වහල යොදා සකස් කර තිබෙනවා. විශාල ප්‍රමාණයේ පැන්ට්‍රි කබඩ් සවි කළ මුළුතැන් ගෙයක් අපිට මේ නිවසේ දකින්න පුළුවන්. මේ නිවසට ජලය, විදුලිය, පුළුල් මාර්ග පහසුකම් සහිතයි. මේ නිවස වටේටම තාප්ප ගසා රෝලර් ඩෝර් සවි කර ඉතාමත්ම ආරක්ෂිත ආකාරයට නිර්මාණය කර තිබෙනවා. තනකොළ වවා ඉතාමත්ම අලංකාර ලෙස නිර්මාණය කර තිබෙන ගෙවත්තක් අපිට මේ නිවසේ දකින්න පුළුවන්. මහරගම ප්‍රදේශයේ පිහිටා තිබෙන මේ වටිනා දෙමහල් නිවස මිලියන 28කට අලෙවි කරනවා කියලා තමයි අපිට පැවසුවේ. ඔබ මේ ඉඩම ගැන උනන්දුවක් දක්වනවා නම් පහත දුරකථන අංක ඇමතීමෙන් ඔයාලට සම්පූර්ණ විස්තර ලබා ගන්න පුළුවන්. දුරකථන අංකය 077 10 10 711 077 10 10 711. මේ දුරකථන අංකයට ඇමතීමෙන් ඔයාලට සම්පූර්ණ විස්තර ලබා ගන්න පුළුවන්. මේ වටිනා නිවස පිහිටලා තියෙන්නේ මහියංගන නගරයට කිලෝමීටර් 3ක් පමණ දුරින්. මේ නිවස පර්චස් 120ක ඉඩම තුල ඉදිකර තිබෙනවා. මේ නිවස සාලය, නිදන කාමර 4ක්, බාත්රූම් 2ක් සහිත වටිනා නිවසක්. මේ නිවසට විදුලිය, ලින් ජලය සහිතයි. පුළුල් මාර්ග පහසුකම්, ස්වභාවික ගස්වැල් සහිත පදිංචියට ඉතා සුදුසු වටපිටාවක් අපිට මේ ඉඩමේ දකින්න පුළුවන්. මේ පර්චස් 120ක ඉඩම තුළ පිහිටි මේ අංග සම්පූර්ණ නිවස ලක්ෂ 33කට අලෙවි කරනවා කියලා තමයි අපිට පැවසුවේ. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත දුරකථන අංකයට කතා කරන්න. 071 92 47 792 071 92 47 792. මේ ඉඩම ඉතාමත්ම සුන්දර වටපිටාවක තමයි පිහිටලා තියෙන්නේ. දොම්පේ නගරයට කිලෝමීටර් 1ක් පමණ දුරින් පූගොඩ කොළඹ ප්‍රධාන බස් මාර්ගයට මුහුණ දා තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මේ ඉඩම පර්චස් 16කින් යුත් අංග සම්පූර්ණ නිවසක් සහිත ඉඩමක්. මේ නිවසේ කාමර 5ක් සහ වැරැන්ඩා දෙකකින් සමන්විත වෙනවා. සම්පූර්ණ නිවසම ටයිල් යොදා සිවිලිම ගසා සකස් කර තිබෙනවා. ඉතින් මේ නිවසේ හිමිකරු විදේශගත වන නිසා ඉක්මනින් විකුණනවා කියලා තමයි අපිට ඔහු පැවසුවේ. මේ නිවසේ හිමිකරුවගේ දුරකථන අංකය පහත අපි සඳහන් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් හිමිකරුව අමතලා මිල ගණන් සාකච්ඡා කරගන්න. ඔහු පැවසුවේ ලක්ෂ 56ක් වගේ මුදලකට මේ නිවස දැනට තක්සේරු කර තියෙනවා කියලා. මේ නිවස ඉතාමත්ම සුන්දර පරිසරයක පිහිටලා තියෙනවා. කුරුණෑගල නගරයට කිලෝමීටර් 5.5ක් පමණ දුරින් තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. කොළඹ අධිවේගී පිවිසුමට කිලෝමීටර් 2.5ක් පමණ ආසන්නයෙන් තමයි මේ නිවස තියෙන්නේ. මේ ඉඩමේ ප්‍රමාණය පර්චස් 15.5ක් මේ නිවස අංග සම්පූර්ණව සකස් කර තියෙනවා. ඉතින් ඔයාලට නිවසේ හිමිකරු සමග මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. අපි නිවසේ හිමිකරුගේ දුරකථන අංකය මේ සමග සඳහන් කරලා තියෙනවා. දැනට හිමිකරු සඳහන් කළේ මේ නිවස සහ ඉඩම ලක්ෂ 79කට තක්සේරු කර තිබෙන බව. ඉතින් මේ නිවස පරීක්ෂා කර මිල ගණන් සාකච්ඡා කරගත හැකි බවත් ඔහු පැවසුවා. රායල ඒකල කියන ප්‍රදේශයේ පර්චස් 12කින් යුත් ඉඩමක අංග සම්පූර්ණ නිවසක් ලෙස මේ ඉදිකර තියෙනවා. ඉඩම වටේටම තාප්ප ගසා ගේට්ටු දමා ආරක්ෂිතව සකස් කර තියෙනවා. නිවස සම්පූර්ණයෙන්ම ටයිල් කර සිවිලිම ගසා සකස් කර තියෙන අංග සම්පූර්ණ නිවසක්. ප්‍රධාන මාර්ගයට මීටර 10ක් පමණ දුරින් තමයි පිහිටලා තියෙන්නේ. මේ නිවස පිළිබඳ සම්පූර්ණ විස්තර ඔයාලට දැනගන්න පුළුවන් පහත දුරකථන අංක වලින්. 078යි 70යි 970යි 43 078යි 70යි 970යි 43. තවත් දුරකථන අංකයක් අපිට සඳහන් කළා 0.112 0 79 444 0.112 0 79 444. මේ දුරකථන අංක වලින්. ඔයාලට මේ නිවසේ හිමිකරු ඇමතීමෙන් සියලුම විස්තර ලබා ගන්න පුළුවන්. දැනට මේ අංග සම්පූර්ණ නිවස සහ ඉඩම 1,195කට තක්සේරු කරලා තියෙනවා කියලා තමයි අයිතිකරු පැවසුවේ.